වුණේ කොහොමද? ඒ වගේම මුලින්ම ලියපු පොත මොකද්ද කියලා අපිට විස්තර කරලා දෙනවා. අභිධර්මය ගැන මම ලියලා දෙන්නම් පොත් දෙක තුනක් විතරයි. අනෙක් ඒවා අභිධර්මයම නෙවෙයි. සාමාන්‍යයෙන් ලෝකයා විසින් දැනගත යුතු ධර්ම විනය කොයිවත් තමයි. මුල්ම පොත. මුලින්ම මම ලිව්වේ නිර්වාණ විනිශ්චය කියලා පොතක්. දැන් නායක හාමුදුරුවෝ පොත් කීයක් විතර ලියලා තියෙනවද? ඔය ලොකු කුඩා පොත් ගොඩක් ලියලා තියෙනවා. 25ක් 30ක් විතර හරියට ගණන් මතක නෑ. සමහර පොත් සම්පූර්ණයෙන්ම ඇත්තටම අභාවයට ගිහිල්ලා. තවත් ප්‍රශ්නයක් තමයි මේ නායක හාමුදුරුවන්ගේ පොත් මේ තරම්ම ජනප්‍රිය වෙන්න යම්කිසි විශේෂ හේතුවක් තියෙන්න ඕනේ නේද? අලෙවි හේතුව බෞද්ධයන්ට අවශ්‍යයෙන් ඕනෑ කරන කරුණු පිළිබඳවයි ඔය පොත් ලියලා තියෙන්නේ. වෙන කවුරුවත් ලියලා නැහැ. ඒ නිසා ඒ කරුණු දැනගන්න ඕන කරන අයට ඔය පොත් අර වෙන ගන්න පොතක් ඇත්තේ නෑ. ඒකෙන් තමයි විකුණුනේ. තවත් ඉතින් එක කාරණයක් මේ මම ලියලා තියෙන්නේ හැම කාරණයක්ම මේක මොන විදිහකට ලිව්වොත් මොන විදිහේ වචන මාලා වලින් මේ කාරණේ ලිව්වොත් ඒක අන්‍යයන්ට තේරුම් අරගන්න පුළුවන් වෙයිද කියන එක කල්පනා කරලා තේරුම් අරගන්න පුළුවන් විදිහට තමයි. දැන් මේ බොහෝ දෙනා මේ ධර්මයේ තේරුම් ගන්නකොට අර පාලි වචන තියෙන හැටියට ඒ පාලි වචන අනුව මේ සිංහලෙන් ඒකට තේරුම කියනවා. එහෙම කිව්වට ඒක සිංහලට හුරු නෑ, සිංහලයාට තේරෙන්නේ නෑ. කොහොමද ඔබ වහන්සේ පොත් ලියීමේ කටයුතු, ඒ දෛනික කටයුත්ත කරන්නේ? මේ ඉස්සර මේ පන්සලේ වැඩ සේරම කළේ මමයි මුල් කාලේ. මේ ඉන්න අයට ඉගැන්වීමත්, දනට යාමත්, පිරිතට යාමත්, මරණට යාමත්, පස්සේ ඔය සෑම දෙයක්ම කරන අතර ඔය නිවාඩු ලැබිච්ච හැටියට දවල් කාලයේදී පමණයි මම ලියලා තියෙන්නේ. රාත්‍රී කාලේ නම් කවදාකවත් ලිව්වේ නෑ. ඒ දවල් කාලේ මම ලියලා තියෙන්නේ මේ ඔය වෙන අය වාගේ මේ මේසයක් උඩ අර පොත් තියාගෙන මෙන්න මේ දෑල්ල උඩ මෙහෙම තියාගෙන එහෙම තමයි ලියලා තියෙන්නේ. ඔය ඔක්කොම ටික. මේ ලෑල්ල තමයි සේරම. ඔව්, ඔව්, මේක කෞතුක වස්තුවක්. ජාතික වස්තුව. ඈ? ජාතික කෞතුක වස්තුවක් කියලා අපි කියමු. ඔව්. ඒතර ඕක උඩ තමයි හැම ඔක්කොම පොත් ලිව්වේ මේ ලෑල්ල. එතකොට එහෙම ලියලා ඔයා දැන් ඉතින් හරි වැරදි බලන්න නැවත ලියන්න එහෙම දෙයක් කෙරලා නැද්ද? එහෙම හරි වැරදි බලලා නැවත ලියනවා නම් ඔය පොත් ඔయిత වඩා හුඟක් හොඳට කරන්න ඕනේ. මට ඒ තරම් වීරියක් නෑ. මං මුලින්ම ලියන්න ලිව්වා නම් ඒ හැටියට එහෙම දෙනවා මුද්‍රණයට. කවදා වෙනස් කරන්නේ? නෑ. මුල් අත් පිටපත තමයි. ඒ පිටපත තමයි. පිටපත් දෙකක් කවදාවත් අහන්න ලියලා නෑ. මෙතෙක් අපි අහලා තියෙනවා මේ නායක හාමුදුරුවන්ගේ පොතපත කියවලා ජීවිතය සම්පූර්ණයෙන් වෙනස් කරගත්තේ අය. ඒ කියන්නේ නරක මගට යමින් ඉඳලා නොමගට යමින් ඉඳලා හරි මගට යොමු වෙච්චි රාශියක් පුද්ගලයන් මේ රටේ ඉන්නවයි කියලා. ඒ සම්බන්ධයෙන් නිදර්ශන කීපයක් දැන් මේ ඔබ වහන්සේට අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්. මෙතන මාත් එක්ක ආවේ හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරුවෝ ඉස්සෙල්ලා ගුරුවරයෙක්. මොනවද ඉගැන්වුවේ? ඈ? මොනවද ඉගැන්වුවේ? විද්‍යාව පිළිබඳ ගුරුවරයෙක් තමයි. මට ගමේ නම නම් මතකත් නෑ, ධම්මානන්ද කියන හාමුදුරුවෝ. ඒ නම පැවිදි වෙලා තියෙන්නේ ඔය අපේ පොත් කියවීමෙන් වෙන කිසිම ගුරුවරයෙක් නැහැ. අපේ පොත් කියවීමෙන්ම ගිහි ගේ ගැන කලකිරිලා පැවිදි වෙලා තියෙනවා. ඒ කියන්නේ රක්ෂාවක් කරන. ඔව්, රක්ෂාවක් කරලා පැවිදි වුණා. පැවිදි වුණා. පැවිදි වෙලා කලක් ඔය එහෙ ඉඳලා හිට ඊට පස්සේ මෙහාට ආවා මේ අපට උපස්ථාන කරගෙන ඉන්න ඕනේ කියලා හිත. දැන් මෙහාට ඇවිල්ලා තව අවුරුදු 5ක් විතර වුණා. ඒ පොත් කියවීමේ ප්‍රතිඵල. ඔව්. ශාසනාවතරණය කියලා අපේ පොතක් තියෙනවා. ඒ ශාසනාවතරණය කියන පොත තියෙන්නේ පැවිද්දෙකු විසින් දැනගත යුතු පිළිපැදිය යුතු ධර්ම තමයි. මේ ඒ පොතේ ප්‍රස්තාවනාවේ මම ලියලා තියෙනවා මේ පැවිදි වෙනවයි කියන එක ශරීරය පැවිදි කරනවයි කියන එක නම් හිස කෙස් ටික බූ ගාලා දාලා සිවුරු ඇඳ පෙරෙව්වහම හරියනවා. ශරීරය පැවිදි කිරීම ලේසි එකක්.. හිත පැවිදි කර ගැනීම එහෙම ලේසි එකක් නෙවෙයි, දුෂ්කර දෙයක්. කරගන්න ඕනෑ කරන දේ හිත පැවිදි කිරීමේ කියන එක ඒ පොතේ ප්‍රස්තාවනාවේ විස්තරයක් තියෙනවා. ඉතින් මේ මට කොහෙද කියලා මතක නෑ, දැන් සුමාන දෙකකට තුනකට විතර ඉස්සෙල්ලා නමක් ලියමනක් කරලා තිබුණා. ඒ ලියමනේ කියලා තියෙන්නේ මේ පැවිදි ජීවිතය කියන එක බොහොම සනීප සුඛෝපභෝගී ජීවිතයක් කියලා හිතාගෙන ඒ හැටියට පෙනෙලා එයා පැවිදි වුණා. ඒ පැවිදි වුණායින් පස්සේ පැවිදි ජීවිතේ ඒක නැති බව එයාට පෙනිලා කලකිරිලා. ඔහොම යන්න හිත හිත ඉන්නකොට දවසක් පොත් පෙට්ටියක් සුද්ධ කරනකොට ඔය ශාසනාවතරණය කියන පොත එයාට මුණ ගැහිලා මේ අරගෙන ඒක කියවුවහම එයින් එයාට හිත පැවිදි කරගන්න පුළුවන් වුණා. දැන් ඉතින් හිත පැවිදි කරගෙන එයා මහණකම ආරක්ෂා කරගෙන හොඳින් ඉන්නවා කියලා ඒ ගැන මට ස්තුති කරලා ලියවුණා කියලා. මේ දීර්ඝ පළපුරුද්දක් තිබෙනවා. සතවර්ෂ භාගයකට අධික කාලයක් බුද්ධ ශාසනයට සම්බන්ධයෙන් කටයුතු කරපු උතුමෙකු හැටියට මේ බුද්ධ ශාසනයේ දියුණුවට කළ යුතු දේවල්, ඒ වගේම අද පවතින අද ශාසනයේ තත්ත්වය සම්බන්ධයෙන් යම්කිසි මතයක්, යම්කිසි උපදේශයක් ඔබ වහන්සේට ප්‍රකාශ කරන්න පුළුවන් ඇති. කරුණා කරලා ඒ සම්බන්ධයෙන් යමක් කියන්න පුළුවන්. බුද්ධ ශාසනයේ පවතින්නේ සගාරා අනගාරා ච උභෝ අන්‍යෝන්‍ය නිස්සිතා ආරාධයන්ති සද්ධම්මං යෝගක්ඛේමං අනුත්තරං කියලා බුදුහාමුදුරුවෝ වදාළ ගිහි පැවිදි දෙපක්ෂයේ අන්‍යෝන්‍ය සම්බන්ධයෙන් තමයි. ගිහි පැවිදි දෙපක්ෂයේ අන්‍යෝන්‍ය සම්බන්ධයෙන් කියලා කියන්නේ ගිහියා පැවිද්දන්ට උපකාර වෙන්න ඕන, පැවිද්දා ගිහියාට උපකාර වෙන්න ඕන. ඔය ගිහි පැවිදි කොට්ඨාසයේ අන්‍යෝන්‍ය සම්බන්ධයෙන් අන්‍යෝන්‍ය උපකාරයෙන් පවතින එකක් මේ බුද්ධ ශාසනය. ගිහියාට පමණක් පවත්වන්න පුළුවන් කමකුත් නෑ. ගිහියාගේ උපකාරය නැතුව පැවිද්දාට පවත්වන්න පුළුවන් කමකුත් නෑ. දැන් මේ වර්තමාන කාලේ මේ රටේ වෙලා තියෙන්නේ මොකද්ද කියන ඔය ගිහි පැවිදි සම්බන්ධයේ බොහොම ඈත් වෙලා තියෙනවා. ඔබ වහන්සේගේ ජීවිත කාලය තුළ යම් යම් තනතුරු ලැබෙන්න ඇති, යම් යම් සම්මාන ලැබෙන්න ඇති. කොයි විදිහේ දේවල්ද ඔබ වහන්සේට ලැබිලා තියෙන ජීවිත කාලය තුළ? තනතුරක් වශයෙන් ඉතින් නිකායේ මහා නායකත්වය අපට පිරිනමලා තියෙනවා. මොකද්ද නිකාය? ඒ නිකායට කියන්නේ? ශ්‍රී ලංකා ශුවේජින් නිකාය. ඒ බුරුම ක්‍රමයට. ඔව්. විද්‍යාලංකාර විශ්වවිද්‍යාලයෙන් අභිධර්මයේ පිළිබඳ මහාචාර්ය ධුරය දීලා තියෙනවා. තව ඒ විද්‍යාලයෙන්ම සාහිත්‍ය චක්‍රවර්ති කියන උපාධිය දීලා තියෙනවා. ප්‍රාචීන භාෂෝපකාර සමිතියෙනුත් පණ්ඩිත උපාධිය දීලා තියෙනවා. දීලා තියෙනවා. අපි අහලා තියෙනවා ඔබ වහන්සේ අපවත් වෙච්ච දවසක ඒ ආදාහනය සම්බන්ධයෙන් කටයුතු කරන්න ඕන ආකාරය ගැන ලිඛිතව උපදෙස් දීලා තියෙනවයි කියලා අපිට දැනගන්න ලැබුණා. ඒ ආදර්ශමත් ඒ ආදාහනය සම්බන්ධ ඒ ඔබ වහන්සේගේ නියෝගය අපේ ලක්ෂ සංඛ්‍යාත නරඹන්නන් වෙනුවෙන් කරුණාකරලා විස්තර කරලා දෙන්න පුළුවන්. මේ කෙනෙක් මළහම ඒ මළ තැනැත්තාගේ ශරීර පිළිබඳ පිළිපැදීම පිළිබඳව ලෝකයාගේ තියෙන්නේ මහා මුලාවක්. මහා මුලාවක් ඒ කියන්නේ එය කිරීමේ මූලික කාරණය මොකද්ද කියන එක ගැන සලකන්න. ඒක තේරුමක් නෑ. කෙනෙක් මළොත් ඒ මළ තැනැත්තාගේ ශරීරයේ භූම දාන කළත් ආදාහන කළත් මොන එක කළත් කරන්නේ කිරීමේ පරමාර්ථය ස්ථානය සුද්ධ කර ගැනීමයි. මිනිය තියාගෙන තව කාටවත්.